අයිබෝන් අත්තම්මගේ යෝග පන්තියට ඔබ හැම දෙනාවම ආදරයෙන් පිළිගන්නවා. අද අපි ආරම්භ කරන අලුත් channel එක පිළිබඳව ඔබ හැම දෙනාවම දැනුවත් කරන්නට අපි හිතුවා. ඔබ හැම දන්නා පරිදි අපේ රටේ විතරක් නෙවෙයි ලෝකයේ හැම තැනම මිනිසුන් අද විශාල මානසික ව්‍යාකූලතාවයන්ට මුහුණ පාලා තියෙනවා. යුද බිය, ආර්ථික අර්බුද, දේශගුණික විපර්යාස, නොයෙකුත් ලෙඩ රෝග වගේ දේවල් මිනිසුන්ගේ හිත ව්‍යාකූල කරලා තියෙනවා. එපමණක් නෙමෙයි. අපේ නව යෝන් වියට එළඹෙන දරුවන්ගේ දැඩි පීඩනයකට ලක් වෙන විදිහට මානසික සෞඛ්‍ය පහළට ගිහින් තියෙනවා. බොහෝ විට එම ව්‍යාකූලතාවයන් නිසා ඔවුන්ගේ ජීවිතවලට පවා හානි කරගන්නට උත්සාහ කරන බව අපට අසන්නට ලැබෙනවා. ඉතින් අපි හිතුවා අපි නිතරම කරන යෝග, භාවනා සහ ප්‍රාසංගික කලා විෂය ඇසුරෙන් තිබෙන්නා වූ මෙවලම් ටූල්ස්, ඒ කියන්නේ පාඩම්, පුහුණු වීමේ ව්‍යායාම ඉදිරිපත් කරන්නට අත්තම්මගේ යෝග පන්තිය හරහා. ඉතින් අද මේ වැඩසටහන අපි කරන්නේ දරුවන්ට නෙමෙයි වැඩිහිටියන්ට. මොකද වැඩිහිටියෝ දරුවන්ව මේ ලැබෙන ව්‍යායාම සහ පාඩම් එක්ක පුහුණු කිරීමේදී දරුවන්ට තම භාවයන් කළමනාකරණය කරගන්නට අවස්ථාව ලැබෙනවා. තමන් තනි වෙලා නැහැ. තමන්ට ප්‍රශ්නයක් එනකොට තමන්ගේ පවුලේ අය ඉන්නවා. ඒ වගේ මේ භාවයන් කළමනාකරණය කරගන්නට පුළුවන් ව්‍යායාම තමන් ළඟ තියෙනවා කියලා හොඳට දෙපයින් හිට ගන්නට දරුවන්ට හැකියාව ලැබෙනවා. ඒ නිසා මා ඉල්ලා සිටිනවා වැඩිහිටියන්ගෙන් දරුවන්ට විතරක් නෙවෙයි ඔබලාත් මේ ලැබෙන පාඩම් හැම වීඩියෝ එකක්ම නරඹලා දරුවන්ටත් උදව් කරන්න. බොහෝ විට ඔබලාටත් මේවා ප්‍රයෝජනවත් වෙන්න පුළුවන් වේවි. මෙහිදී මා දුටු දෙයක් තමයි වර්තමානයේ අධ්‍යාපන ක්‍රමය තුළ තිබෙන සංකූලතා දරුවන්ගේ මානසික සෞඛ්‍යයට බලපාලා තිබෙන බව. යෝග ආරම්භ කළේ ඉන්දියාවෙන්. යෝග පිළිබඳව හදෑරීමේදී මට දැනෙන දෙයක් තමයි පුරාණ ඉන්දියාවේ අධ්‍යාපන ක්‍රමය තුළ මෙයට පිළිතුරු තිබුණු බව. ඒ කියන්නේ ගුරුකුල ක්‍රමය තුළ. මං ගුරුකුල ක්‍රමය ගැන පැහැදිලි කරන්න කැමතියි. හැබැයි ඒ ගමම මම මතක් කරන්නට කැමතියි නූතන ලෝකයේත් එක්ක අපි ගමන් කරනකොට ගුරුකුල ක්‍රමය එහෙම පිටින්ම අද කාලයට ගේන්න බැරි බව. හැබැයි ඒ ගුරුකුල ක්‍රමය තුල තිබුණු බොහෝ දේවල් අපිට ගෙවල් තුලින් සහ තමන් වටේ ඉන්න අය තුලින් දරුවන්ට එකතු කරගන්නට ලැබුණොත්, බොහෝ දේවල් එකතු කරගන්නට ලැබුණොත් ඒ දරුවන්ට පුළුවන් වෙනවා තමන්ගේ භාවයන් කළමනාකරණය කරගෙන සතුටින් සැනසීමෙන් පිරුණු ජීවිතයක් ගත කරන්නට. ඉතින් අපි බලමු මොකද්ද මේ ගුරුකුල ක්‍රමය කියන්නේ. ඒ තුලින් අපිට ගන්න පුළුවන් දේවල් මොනවද කියලා. ගුරුකුල කියන්නේ ගුරු ගෙදර. පුරාණ ඉන්දියාවේ අවුරුදු 8 විතර වෙනකොට දරුවෙක්ව ගුරු ගෙදරට එක්ක යනවා. හැබැයි පිරිමි ළමයි විතරයි. ගැහැණු ළමයි ඒ කාලේ අධ්‍යාපනයට යොමු කළේ නැහැ. ඉතින් අද සුවිශේෂ දෙයක් තමයි කාන්තාවන්ට ඉගෙන ගන්න අවස්ථාවක් තිබෙන එක. ඉතින් මෙසේ එකතු කරගෙන ගිය දරුවා අවුරුදු 20 පමණ වන තෙක් හැදෙන්නේ වැඩෙන්නේ ගුරුවරයාගේ ගෙදර. එතෙන්දී අධ්‍යාපනය විතරක් නෙමෙයි. තමන් සමාජයට ගියාම වැඩිහිටියෙක් හැටියට කළ යුතු සියලු දේවල් දරුවා ගුරු ගෙදරදී ඉගෙන ගන්නවා. ගුරු ගෙදරදී දරුවාගේ අධ්‍යාපනය විතරක් නෙවෙයි භාවමය බුද්ධිය, විශ්වීය බුද්ධිය, මේ සියල්ලක්ම අධ්‍යාත්මික බුද්ධිය, මේ සියල්ලක්ම දරුවාට ඉගෙන ගන්නට ලැබෙනවා. ඉතින් අද අපට අඩු වෙලා තියෙන මෙන්න මේ කොටස්. පාසල් පද්ධතිය තුලින් නොවුනත් අපේ වැඩිහිටියන්ට පුළුවන් නේද ගුරු ගෙදර තිබුණු මෙන්න මේ දේවල් එකතු කරගන්න. අනිත් එක ගුරුවරයා සහ ගුරුවරයාගේ බිරිඳ මවගේ සහ පියාගේ භූමිකාව රඟපෑවා. ඔවුන්ට වෙලාව තිබුණා දරුවන්ගේ භාවයන් දැක්කලා, කියන්නේ පෙනිලා. දැන් දකින්න වෙලාවමදි ඔවුන්ට පෙනුණා, ඔවුන් දැක්කා. ඒ දැකලා ඒ භාවයන් කළමනාකරණය කරගන්නට අවශ්‍ය මෙවලම් දරුවන්ට ලබා දෙන්න. ඉතින් අපිත් බලාපොරොත්තු වෙන්නේ අපේ channel එක තුලින්
මෙන්න මේ මෙවලම් දරුවන්ට රැගෙන එන්න මෙතෙන්දී මම ඊටමත් ගෞරවයෙන් ඉල්ලා සිටිනවා දෙමව්පියන්ගේ සහ වැඩිහිටියන්ගේ භූමිකාව දැන් අතහැරිලා තියෙනවා. ඒ අතහැරිලා තියෙන එක නැවත තමන්ගේ අතට ගන්නා ලෙස. ගුරුකුල සම්ප්‍රදාය තුළ තිබෙන සුවිශේෂත්වය වෙන්නේ දරුවන් හැම දෙනාම ලොකු පවුලක් වගේ එක තැනක හැදෙන වැඩෙන එක. දැන් වෙලා තියෙන්නේ දෙමව්පියන් සහ ගුරුවරුන් යන කොටස් දෙකම අතිශයින්ම කාර්යබහුල වීම. ඒ නිසා දෙමව්පියන් හිතනවා දරුවා පාසලට ගියාම ඒ දරුවාව රැක බලා ගැනීම මඟ පෙන්වීම ගුරුවරයාගේ යුතුයකම කියලා. ඒ අතරතුර ගුරුවරුන් හිතනවා මේ වගකීම දෙමව්පියන්ගේ කියලා. එතෙන්දී දරුවාව සමහර විට මග හැරෙනවා. ඒ මග හැරීම තුළ දරුවන්ට ඇතිවන දැඩි පීඩන, මානසික ව්‍යාකූලතා, සමහර විට විෂාදය, කාංසාව, ඒ කියන්නේ ඇන්සයිටි, පැනික් වීම මෙන්න මේ දේවල් දරුවන්ට ඇති වෙන්න පුළුවන්. එතෙන්දී ඔවුන්ට කලමනාකරණය කරගන්නට හැකියාවක් නැති වෙනවා. ඉතින් මේ ලැබෙන මෙවලම් තුලින් ටූල්ස් තුලින් දරුවන්ට එවන් අවස්ථාවකදී තමන්ගේ භාවයන් කලමනාකරණය කර ගැනීමට හොඳ හැකියාවක් ඇති වෙනවා. අපි වගේ මානසික සෞඛ්‍ය ගැන උනන්දු වන සමාජ ක්‍රියාකාරීන්, දෙමව්පියන්, ගුරුවරුන්, මනෝවෛද්‍යවරුන්, සෞඛ්‍ය දෙපාර්තමේන්තුව, රජය මුළු සමාජයම මානසික සෞඛ්‍යයට අංක 1 ප්‍රමුඛතාවය දිය යුතු කාලය එළඹ තියෙනවා කියලා අපට හැඟෙනවා. ඒ වගේම බොහෝ දෙනෙක් මේ පිළිබඳ උනන්දු වන බව දැනීම අපට ලොකු සතුටක්. මොකද මම මානසික සෞඛ්‍යය පිළිබඳව සමාජය දැනුවත් කරන්නට මහත් වෙහෙසක් ගත් සටන් කරපු කෙනෙක්. ඉතින් දෙමව්පියන්ගෙන් සහ වැඩිහිටියන්ගෙන් මා ඉල්ලා හිටිනවා අතහරින්න එපා. තමන්ගේ දරුවා පිළිබඳව විතරක් නෙමෙයි, සමාජයේ සිටින සියලුම දරුවන්, මේ රටේ දරුවන්, අපේ දරුවන් ඒ පිළිබඳව හොඳ විමසිල්ලකින් ඉන්න කියලා. අපි මේ දරුවෝ හිතනවා ඇති අත්තම්ම මේ දේවල් කොහෙන්ද ඉගෙන ගත්තේ කියලා. 1989 ඉඳලා අත්තම්ම ඉගෙන ගන්න පටන් ගත්තා ආපහු. ඉතින් එතෙන්දී එංගලන්තේ ලන්ඩන් ඇකඩමි ඔෆ් මියුසික් ඇන්ඩ් ඩ්‍රැමටික් ආර්ට්ස් කියන, ඒ කියන්නේ ලැම්ඩා කියලා කෙටියෙන් කියන ආයතනයෙන් තමයි ප්‍රාසාංගික කලා විෂය අත්තම ඉගෙන ගත්තේ. ඊට පස්සේ ඉන්දියාවේ සිවානන්ද යෝගාශ්‍රමයට ගිහිල්ලා ආචාර්ය උපාධිය දක්වා ඉගෙන ගත්තා. එතනින් නැවතුනේත් නැහැ. දැන් මගේ වයස කීයද කියලා දන්නවද? අවුරුදු 70ක්. ඉතින් ඉගෙන ගන්න වයසක් නැහැනේ. ඉන්දියාවේ ආයුෂ් දෙපාර්තමේන්තුවේ පශ්චාත් උපාධිය සඳහා මේ දවස්වල සූදානම් වෙමින් සිටිනවා. ඉතින් ඔන්න දරුවෝ හිතන්න එපා අපිට ඉගෙන ගන්න කාලයක් තියෙනවා කියලා. නෑ. හැමදාම අපි ඉගෙන ගන්නවා. වයසට ගිහිල්ලා ඉගෙන ගන්නවා. මැරෙනකම් අපිට ඉගෙන ගන්න දේවල් තියෙනවා. ඉතින් ඒකත් හිතේ තියාගෙන දෙමව්පියන් සහ දරුවන් මේ සියලු දේවල් ඉගෙන ගන්න අපි පටන් ගමු. මේ විෂයන් ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ අත්තම්මගේ යෝග පන්තියේ YouTube channel එකෙන් විතරක් නෙවෙයි. පෞද්ගලිකව අභින යෝගාශ්‍රමයට ඇවිල්ලත් ඔබගේ දරුවන්ව පුහුණු කරවන්නට හැකියාව තිබෙනවා. එහිදී අපි උගන්වන්නේ යෝගාසන පමණක් නෙවෙයි. ශ්වසන අභ්‍යාස, යෝග පිළිබඳ දැනුම, ඒ වගේම ප්‍රාසාංගික කලාව ඇසුරෙන් තිබෙන විෂයන්ගේ දැනුවත් ප්‍රායෝගිකව පුහුණු වීමත් දරුවන්ට කළ හැකි වෙනවා. ඒ වගේම දරුවන් මුල් කාලයේ යෝගාවලට යොමු වන තුරු හොඳ අවධානයකින් දරුවන්ව යොමු කරන්නට වැඩිහිටියෝ දෙමව්පියෝ උත්සාහ කරන්න. දරුවා මහන්සි වෙලා හෙම්බත් වෙලා ඉන්න වෙලාවක දරුවට යෝග කරන්න කියලා කියන්න එපා. පොඩ්ඩක් රිලැක්ස් වෙලා නිවාඩුවේ ඉන්න වෙලාවක දරුවා ඒ සඳහා යොමු කරන්න. එතෙන්දී ඔබලා දැනගත යුතු කරුණු කීපයක් තියෙනවා. ආහාර අරගෙන පැය 2ක්වත් අඩු තරමින් ගත විය යුතුයි. ඊළඟට දරුවාගේ ශරීරය හොඳින් වැසුණු ඇඳුම් දරුවාට ඇඳවිය යුතුයි. එහෙන් මෙහෙන් නිරාවරණය වුණු ඇඳුම් අඳවන්න යෝග පුහුණුවීමේදී සුදුසු නැහැ.
ඊළඟ එක තමයි දරුවාට හොඳ මැට් එකක් තියෙන්න ඕන. ඒ මැට් එක අර තියෙන නිදාගන්න භාවිතා කරන මැට් ඒව නෙවෙයි. හොඳ මැට් එකක් දරුවට අරගෙන දෙන්න කිසිවක් නැතුව පොළව උඩ දරුවාට යෝගා කරන්නට එපා. හොඳයි අදට අපි සමුගන්නයි සූදානම් වෙන්නේ. මට මෙතෙන්දී විශේෂයෙන්ම මතක් කළ යුතු කෙනෙක් ඉන්නවා. අපේ රටේ විතරක් නෙවෙයි ජාත්‍යන්තර සම්මානය ලැබූ විශිෂ්ට අධ්‍යක්ෂකවරයෙක් විශිෂ්ට කැමරා ශිල්පියෙක් වන චන්න දේශප්‍රිය මාමා මේ කැමරාව පිටිපස්සේ ඉඳගෙන මේ වැඩසටහන් සියල්ල අපට සූදානම් කරලා දෙනවා. ඉතින් ඒ මාමාටත් ඒ වගේම අනෙකුත් මේ කණ්ඩායමේ සියලු දෙනාටමත් අපි ස්තුතිවන්ත වෙන ගමම්ම අචිනි සේනාරත්න නැන්දාටත් පුණ්‍යානුමෝදනා කරමින් අදට වැඩසටහනින් මන් සමුගන්නවා. ඔබ හැම දෙනාටම ආයු බොහෝ වේවා.